සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම SLE Work YouTube channel එකෙන් අරන් එන brand new episode එකක් එක්කයි මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ. ජලනල ශිල්පීය උපක්‍රමයක් අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. faucet socket එකක් නැතුව. එහෙම නැත්නම් ඇතුළත පොට තියෙන PVC socket එකක් නැතුව අපි කොහොමද tap එකක් බටයකට සම්බන්ධ කරගන්නේ? ඉතින් මේක පොඩි ටිප් එකක්. මේක අපි පාවිච්චි කරන්නේ හදිසි අවස්ථාවකදී. ඉතින් අපි බලමු ඇතුළත පොටර් තියෙන සොකට් එකක් නැති වුණොත් PVC බටේ කෙලින්ම ටැප් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මතක් කිරීමක් කරන්න ඕනේ මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ gravity pressure එකක් තියෙන. එහෙම නැත්නම් ටැංකියකින් එන වතුර ප්‍රෙෂර් එකකට පමණයි. එහෙම නැතුව ප්‍රෙෂර් පම්ප් යූස් කරලා මැනුවලි ප්‍රෙෂර් කරන ජලනල වලට මේක සුදුසු වන්නේ නැහැ. මොනොත් ලීක් වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් gravity pressure එකට. ඉතින් මේ සඳහා tread seal පාවිච්චි කරනවා, එස්ලෝන් ගම් පාවිච්චි කරනවා. ඒ වගේම අපිට PVC බටේ රත් කිරීම සඳහා ඔයාලට ගින්දර අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. ඔයාලට මේ රූපරාම වැළුවාම මේක අයිඩියා එකක් විදිහට ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් ඔයාලා දැක්කා කොහොමද ටැප් එක සවි කරගත්තේ කියලා. නැවත මතක් කිරීමක් කරනවා gravity pressure එකට පමණයි මේ ක්‍රමය ඉතාමත්ම සාර්ථක වෙන්නේ. ඔයාලට මේකත් අත්හදා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.